Hello guys, welcome back to my YouTube channel. ඔන්න ඉතින් අද වීඩියෝ එක ගොඩක් දෙනාගේ ඉල්ලීම මත තමයි අරන් ආවේ. මම කලින් කමියුනිටි පෝස්ට් එකක් දාලා තිබ්බා කප් කේක් හදාගන්න රෙසිපි එක කාටද ඕනි කියලා. ඉතින් ඒකට රිප්ලයි විදිහට මට ගොඩාක් අය WhatsApp message වගේම කමියුනිටි පෝස්ට් එකෙත් රිප්ලයි දාලා තිබ්බා. ඔයාලට බලා ගන්න පුළුවන් මම කොහොමද මේ කප් කේක්ස් හදාගන්නේ, ඒවා අයිසිං කරන්නේ සහ ඩෙකොරේට් කරන්නේ කියලා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් වීඩියෝ එක අන්තිම වෙනකම් අපිත් එක්ක ඉන්න. ඔයාලට ගොඩාක් දේවල් ඉගෙන ගන්න මේ වීඩියෝ එකෙන් පුළුවන්. මම මෙතනදී හදන්න යන්නේ කප් කේක්ස් 10ක් නිසා ග්‍රෑම් 500 කේක් එකකට අවශ්‍ය වෙන quantity එකම තමයි අපි මෙතනදී ගන්න ඕනේ. ඉතින් මේ කප් කේක් හදන්න ගන්න ingredients වගේම icing කරන්න අවශ්‍ය වෙන ingredients ටිකත් මම description box එකේ දාලා තියෙනවා. මම ඉස්සල්ලාම කරන්නේ කාමර උෂ්ණත්වයෙන් තියාගත්ත මාගරින් ටික භාජනයකට දාගෙන හොඳින් බීට් කරගන්න එක. ඔයාලට මාගරින් වෙනුවට බටර් උනත් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. මම කලින් වීඩියෝස් වල කියනා වගේම ඔයාලා මේ බටර් හෝ මාගරින් ලයිට් කලර් එකක් වෙනකම් බීට් කරගන්න ඕනේ. හරි. ඊළඟට මම මේ මාගරින් ටිකට සීනි එකතු කරලා නැවතත් හොඳින් බීට් කරගන්නවා. ඔයාලා ගන්න ග්‍රයින්ඩ් කරපු සීනි නම් ඔයාලට ඉක්මනටම මේ සීනි ටික දී කරගන්න පුළුවන්. භාජනයේ වටේ මෙන්න මේ විදිහට බටර් සහ සීනි විසිරීලා තියෙනවා නම් ස්පැචුලා එකකින් ඔයාලට අයින් කරගන්න පුළුවන්. මේ කප් කේක්ස් හදන්න අපිට බිත්තර දෙකක් අවශ්‍ය වෙනවා. නමුත් මම මෙතනදී දෙකම එකතු කරන්න යන්නේ නැහැ. එක බිත්තරයක් එකතු කරගෙන හොඳින් බීට් කරාට පස්සේ තමයි මම අනිත් බිත්තරේ එකතු කරගන්නේ. බිත්තර එකතු කරාට පස්සේ ඔයාලට සීනි ටික ඉක්මනින්ම පහසුවෙන් දිය කරගන්න පුළුවන්. මොකද එතකොට බැටර් එක දියරමල් ස්වභාවයක් ගන්න නිසා. හරි, ඊළඟට මම එකතු කරන්නේ අපි කලින් හලාගත්ත පිටි ටික. මේ පිටි වලට මම මිශ්‍ර කරලා තියෙනවා බේකින් පවුඩර්. ඉතින් මම අවශ්‍ය ingredients ටික measurements එක්කම description box එකේ දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් බලාගෙන ඔයාලගේ කප් කේක්ස් හදාගන්න පුළුවන්. පිටි මිශ්‍ර කරාට පස්සේ අපි බීට් කරන්නේ නැහැ. මෙන්න මේ වගේ ස්පැචුලා එකකින් එහෙම නැත්නම් පත්තකින් ඔයාලට හොඳින් මිශ්‍ර කරගන්න පුළුවන්. පිටි එකතු කිරීමේදීත් ඔයාලා මෙන්න මේ පිටි ටික කොටස් දෙකකට කඩලා මිශ්‍රණයට එකතු කරගන්න. එතකොට ඔයාලට පහසුවෙන්ම මේ ටික මිශ්‍ර කරගන්න පුළුවන්. නැවතත් මේ බැටර් එක හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මේ බැටර් එකෙන් කුඩා ප්‍රමාණයක් මම වෙනත් භාජනයකට ඉවත් කරගන්නවා. හරි, ඊළඟට අපි ඉතුරු කරගත්ත ඊළඟට මම චොක්ලට් කප් කේක්ස් ටික හදාගන්න ඒකට චොක්ලට් පවුඩර් මේ විදිහට එකතු කරගන්නවා. ඒ ටිකත් ඔයාලා හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. හරි, ඊළඟට මම කප් කේක් ට්‍රේ එකේ ලයිනර්ස් ටික දාගන්නවා. මේ අතරතුර ඔයාලගේ oven එක විනාඩි 10ක් සෙල්සියස් අංශක 150ක් යටතේ ප්‍රීහීට් කරගන්නත් ඕනේ. මෙන්න මේ වගේ හැන්දක් යූස් කරලා එහෙම නැත්නම් පයිපින් බෑග් එකක් යූස් කරලා ඔයාලට ලයිනර්ස් ටික ෆිල් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ බැටර් එක දානකොට කප් කේක් ලයිනර්ස් පිරෙන්නම දාන්න යන්න එපා. මේ ලයිනර්ස් වලින් හරියටම 3න් 2ක ප්‍රමාණයක් තමයි අපි දාගන්න ඕනේ. මේ හරියටම විනාඩි 20කට පස්සේ මගේ කප් කේක්ස් ටික බේක් වෙලා තියෙන විදිහ. ඔයාලට පේනව නේද මගේ කප් කේක්ස් ටික ලස්සනට බේක් වෙලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි ඒවා හරිම soft. හරි, ඊළඟට මම කරන්නේ මේ කප් කේක්ස් ටික ට්‍රේ එකකින් ඉවත් කරගෙන ඉතුරුණු බැටර් එකෙන් කප් කේක්ස් ටික බේක් කරගන්න තමයි යන්නේ.
ඔන්න ඔහොම තමයි අපි බේක් කරගත්ත කප් කේක්ස් ටික තියෙන්නේ. ඉතින් ඔයාලා මේ කප් කේක්ස් ටික හොඳින් නිමෙන්න තියන්න ඕනේ අයිසින් කරන්න නම්. ඊළඟට අපි බලමු අයිසින් ටික හදාගන්නේ කොහොමද කියලා. හරි, මෙතනදී මම කාමර උෂ්ණත්වයෙන් තියාගත්ත මාගරින් ටික බීට් කරගන්නවා. ඉතින් ඔයාලට හැම වෙලේම මම කියන්නේ මේ බටර් හොඳින් ලයිට් කලර් එකක් වෙනකම බීට් කරගන්න ඕනේ. ඊළඟට මම මේකට එකතු කරගන්නවා හොඳින් හලාගත්ත අයිසින් සුගර්. ඉතින් මේ අයිසින් සුගර් එකපාර ඔයාලා එකතු කරන්නේ නැතුව කොටස් වශයෙන් කඩලා තමයි එකතු කරගන්න ඕනේ. ඇයි දන්නවද මම එහෙම කිව්වේ? ඔයාලා මේ වගේ ටික ටික අයිසින් සුගර් එකතු කරාම ඔයාලට ස්මූති අයිසින් එකක් හදාගන්න පුළුවන්. ඊළඟට මම මේ අයිසින් වල තවත් රසය වැඩි කරගන්න කිරි ස්වල්පයක් එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් මම වැනිලා නම් එකතු කරගන්නවා අඩුයි, මොකද ඒක ආටිෆිෂල් ෆ්ලේවර් එකක් නිසා. නමුත් ඔයාලගේ කැමැත්ත අනුව මෙතනදී වැනිලා වුණත් එකතු කරගන්න පුළුවන්. ඊළඟට ඉතුරුණු අයිසින් සුගර් ටිකත් මේ විදිහට දාගෙන හොඳින් බීට් කරගන්න ඕනේ. තවත් දෙයක් කියන්න අමතක වුණානේ. ඉතින් සමහර කට්ටිය මගෙන් WhatsApp message දාලා ඇහුවා අපිට මේකට දෙහි එකතු කරගන්න පුළුවන්ද කියලා. ඔයාලට බැටර් එකට වුණත් අයිසින් වලට වුණත් මේ දෙහි එකතු කරගන්න පුළුවන් ඔයාලා කලරින් ඇඩ් කරන්නේ නැත්තම්. ඉතින් කලරින් ඇඩ් කරනවා නම් මම කියන්නේ දෙහි යුෂ එකතු කරන්න එපා, මොකද ඒව ප්‍රතික්‍රියා කරන්න පුළුවන්. දෙහි යුෂ එකතු කරගන්නේ අපි බැටර් එකේ නම් විතර පිළිගඳ යන්න, අයිසින් වලට නම් අයිසින් වල තවත් රසය වැඩි කරගන්න තමයි. හරි, මම දැන් මේ අයිසින් වලින් කොටස් දෙකකට සමානව කඩා ගන්නවා. මොකද මම කලර්ස් දෙකකින් තමයි කප් කේක්ස් ඩෙකොරේට් කරන්න යන්නේ. ඉතින් මේ විදිහට මම මේ කොටසට රෝස පාට කලරින් ටික එකතු කරගන්නවා. අනිත් කොටසට මම එකතු කරගන්න නිල් පාට කලරින් එකකින්. අයිසින් එක හදාගන්න අතරතුර කප් කේක්ස් ටික හොඳින් නිමිලා තිබ්බ නිසා මම ඊළඟට මේ කප් කේක්ස් ටික ඩෙකොරේට් කරන්න තමයි යන්නේ. ඔයාලා බලනවා ඇති අයි මම මේ අයිසින් වලින් ටිකක් අරගෙන ඉස්සෙල්ලාම කප් කේක් එක උඩ කොටසින් මේ වගේ තවර ගන්න කියලා. ඉතින් ඒකේ වාසිය තමයි ඔයාලට අයිසින් කරනකොට සමහර විට මේ කප් කේක් එකේ උඩ කොටස අයිසින් එක ඇලිලා එන්න පුළුවන්. ඉතින් ඒක වළක්ව ගන්න තමයි මම මේ ඉස්සෙල්ලාම අයිසින් එකෙන් කුඩා ප්‍රමාණයක් අරගෙන කප් කේක් එක උඩින් ටිකක් ගාගන්නේ. මම මේ කප් කේක්ස් ටික ඩෙකොරේට් කරගන්න පාවිච්චි කරන්නේ නොසල්ස් වර්ග දෙකයි. ඉතින් මේ දැන් පාවිච්චි කරන නොසල් එක තමයි නම්බර් 13. ඔයාලට මෙතන ඉඳන් බලාගන්න පුළුවන් කොහොමද මම මේ කප් කේක්ස් ටික ලස්සනට ඩෙකොරේට් කරගත්තේ කියලා. ඔයාලට පේනවා ඇති අපි මේ අයිසින් වලින් පයිප් කරනකොට මේ රෝස මල් ටික ලස්සනට පයිප් වෙලා එනවා. ඒ කියන්නේ අපේ අයිසින් වල නියම පදම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මේ කප් කේක්ස් ටික අයිසින් කරන විදිහ බලාගෙන ඉන්නකෝ. එකිනෙකට වෙනස් ඩිසයින් ටිකක් තමයි මම මෙතනදී යොදාගෙන තියෙන්නේ. ඔයාලා මේ දකින රෝස මල මම පයිප් කරගන්නේ 1C නොසල් එකකින්. අපි කලින් ගත්ත නම්බර් 13 නොසල් එකකින් තමයි මම වටේ මෙන්න මේ වගේ පොඩි බෝඩර් එක දාගත්තේ. හරි, කප් කේක්ස් ටික ලස්සනට ඩෙකොරේට් කරාට පස්සේ මම ඊළඟට ලස්සන ෆිනිෂින් එකක් ගන්න මෙන්න මේ වගේ උඩින් එඩිබල් පර්ල්ස් ටිකක් සහ ස්ප්‍රින්කල්ස් ටිකක් දාගන්නවා.
ඊළඟට මම කරන්නේ අපි ඉතුරු කරගත්ත නිල් පාට අයිසින් ටිකෙන් ඉතුරු කප් කේක්ස් ටික ඩෙකොරේට් කරගන්න එක. කලින් පාවිච්චි කරපු නොසල්ස් වර්ග දෙකම තමා මම මෙතනටත් ගත්තේ. මොකද එකම ඩිසයින් එකකින් මම පයිප් කරගන්න නිසා. ඉතින් කලින් කරා වගේම මේ කප් කේක්ස් ටිකටත් මම ස්ප්‍රින්කල් සහ එඩිබල් පර්ස් දාලා ලස්සනට ඩෙකොරේට් කරගත්තා. හරි, ඔන්න ඔහොම තමයි ඉතින් අන්තිමට මම හදපු කප් කේක්ස් වල ෆයිනල් ලුක් එක ආවේ. ඔයාලා බලනවා ඇති මම කප් කේක්ස් 12ක් හැදුවා. ඉතින් 12න් මෙතන තියෙන්නේ 11යි. මම මේ ඕඩර් එක හැදුවේ මගේ කස්ටමර් කෙනෙක්ටනේ. ඉතින් ඒ කස්ටමර් මගෙන් කලිනුත් කේක් ඕඩර්ස් අරන් තියෙන නිසා මම එයාට එකක් ෆ්‍රී දුන්නා. ඉතින් ඒ ෆ්‍රී කප් කේක් එක තමයි වෙනම මේ කප් එක දාලා තියෙන්නේ. එයා හරියටම මගෙන් ඉල්ලුවේ කප් කේක්ස් 10ක් විතරයි. ඔන්න ඉතින් ඉතුරුණු කප් කේක් එක රස බැලුවේ මෙන්න මෙයා. ඇයි ඇස් දෙක වහන්නේ කන්නේ? රස විඳිනවා. ඉතින් මම මේක ඩිලිවරි කරන්නත් බාරගත්ත නිසා මගේ කස්ටමර් අතටම මම ගිහිල්ලා මේ පාර්සල් එක දීලා තමයි ආවේ. ඔන්න ඔහොම තමයි ඉතින් මට ආපු කප් කේක් ඕඩර් එක මම මුල ඉඳන් අගටම හැදුවේ කොහොමද කියලා ඔයාලා එක්ක බෙදාගත්තේ. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් පහලින් දාගෙන යන්න. මම අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.